Hello friends, welcome back to Levi's Gaming මගේ YouTube channel එකට. හරි ඉතින් ඔන්න අද අපි play කරන්න යන්නේ Minecraft. Minecraft කිව්වට ඉතින් මේක කොපි ගේම් එක මං ඔයගොල්ලන්ට කියන්න සුපිරි කොපි ගේම් එකක් හම්බුණා. මේක තමයි Blox City 3D කියන ගේම් එක. හරි බං ඉතින් එළම මං මේ සුපිරි සුපිරි වර්ල්ඩ් එකක් හදලා බැලුවා. මේක අපිට සර්වර්ස් තියෙනවා, අපිට මල්ටිප්ලේයර් කිව්වා යාළුවොත් එක්ක. පේන ඉතින් ඩේටා නෑ. ඒ ගණන් ගන්න එපා. මේ ඩේටා නැතුව තමයි ගැහුවේ මොකද්ද මේ? මං හිතන්නේ මං thumbnail එකට දාලත් එක්ක කරන්න නැති YouTuber කියලා තියෙන එකක් කරන්න නැති මේ YouTuber Minecraft පටන් ගත්ත කියලා එකක්. ඔයගොල්ලෝ ඒක නිසා එන්න ඕනේ නැති වෙලා. හරි ඉතින් අපි මුලින්ම වර්ල්ඩ් එකට නමක් දෙමු. මං මේකට දෙනවා Livo Ultra. නෑ අපි හැමදාම මේකනේ මං දෙන්නේ. අද අපි වෙනසක් කරමු චුට්ටක් ඉන්න. මේක මොකක්ද? අපි දාමු නෑ please subscribe කියලා. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. හරි. ඉතින් මෙතන පොඩි සීන් එකක් වුණා. මගේ අතින් වර්ල්ඩ් එකක් ක්‍රියේට් වුණා. මං ඉතින් ඒක නැවැත්තුවා. මට වෙන නැති මං ඒක එඩිට් කරා. හරි ඉතින් මට දැන් මේ චුට්ට කියවලත් කට රිදෙනවා. මං ඒක නිසා වැඩි කියන්න යන්නේ නෑ. ඔයගොල්ලෝ විශේෂ දේවල් ටිකක් තියෙනවා නම් බලාගන්න. මං වර්ල්ඩ් එක ක්‍රියේට් වුණාම ඔය පැත්තේ ඉන්නම්. එතක සින්දුවක් අහගෙන ආතල් එකේ වීඩියෝ එක බලන්න. Till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. හරි ඉතින් මං ආවා ලෝඩ් වෙලා ඉවර වෙන්නත් ළඟ නිසා. හරි අපි මෙන්න මේ වගේ වර්ල්ඩ් එක අපිට තියෙනවා ලස්සනටම. අපි මෙන්න මෙතන අන්න අර පැත්තට තමයි යනවා. අපිට මෙහෙ පැත්තේ තමයි තියෙන්නේ මේ අපේ පළවෙනි මිෂන් එක. මොකද්ද මේ ගමක් හොයාගන්න එක. අපේ ඔය පැත්තේ ගමක් තියෙනවා. ඒකයි මං මේ සීඩ් එක ගන්න ගියේ. මං ඔක්කොම හොයලා බලලා තමයි එන්නේ. හරි. ගේම් එකේ එනවා සීඩ් මොනවාද ඒ ඔක්කොම හොයලා බලලා තමයි එන්නේ. ඒ ඔයාලා දකින්න ඉතින් ඒ ගහේ එක ලෝකේ තිබ්බේ. හරි කමක් නෑ. එතන එකක් තිබ්බනේ, මෙතන ගොඩක් තියෙනවා මේ ටික කපලා. අපිට මට මතක විදිහට පහක් ඇති වෙයි. හරිද? මේ ගස් කපන එක නම් බෝරින් නිසා මම මේ ස්පීඩ් කරනවා. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on. හරි ඉතින් මම ඔයගොල්ලෝ දකින්න ඇති වීඩියෝ එකේ විදියට මම මෙතන පාලමක් ගහගත්ත ලස්සන එකක්. ඒ ලස්සන ගැන කතා කරන්න එපා. ඉතින් කොහොම හරි ගැහුවා. මං හිතුවේ ඩැමේජ් එක කියලා ඒ උඩින් යන්න බැරි විදියට වතුරට වැටෙන්නේ හොඳ වෙලාවට. හරි කමක් නෑ. අපි දැන් යන් මේකේ තියෙන කෑම ටික සුද්ධ කරන්න. ඔක්කොම නෙමෙයි, මෙන්න මෙතන ටික විතරක් සුද්ධ කරගන්නම් මං. ඒකත් ස්පීඩ්. Through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways. හරි ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකේ දකින්න ඇති මං ඉතින් කෑම අරගෙන ඔක්කොම කරලා වුඩන් ටූල්ස් හදාගෙන නෑ ඒක හදාගත්තනේ. මං හරි ඉතින් අද චැලෙන්ජ් එකක් තිබ්බා මේ මට ඔයගොල්ලන්ට කියන්න බැරි වුණා. අද දවසේ මේ වුඩන් ටූල්ස් විතරයි හරිද. ඊළඟට ඕන කරන චැලෙන්ජ් එකත් කමෙන්ට් කරගෙන යන්න කියලා මං කියනවා. මං හිතන්නේ මං කලින් කීවද කොයිද? හරි මතක නෑ කොහොමද කමෙන්ට් කරගෙන යන්න ඊළඟට ඕන චැලෙන්ජ් එකත්. එහෙනම් මේකේ මොකද කරන්න නම් මේ ප්ලේ කරන ගමන් කලීනර් ස්ටෝන් ටූල්ස් only, no pickaxe only ඒ වගේ මොකක් හරි එකක් කියාගෙන යන්න. හරිද? No axe only, no sword හරිද? Don't sleep night අර ඒකක් තියෙනවා. රෑ නිදිය ගන්නෙත් නෑ. හරිද? උදේ වෙනකන් ඉන්නවා. ඔයගොල්ලෝ ඉස්සරහට බලන් ඉන්න ඒක නිසා තමයි මේ වීඩියෝ එක දිග. හරිද? ටකරම් මල්ලි ඉන්නවා කොහෙද මේ දුවන්නේ? ඒ මැරතන් යන්නේ. මින් බලයන්. අන්න එහෙම. ඔය ඉතින් ඉඳලා තියෙන මැරතන් එකක් කියලා බං. බලපංකෝ ඒකෙත් ඇති. උඹ මොකද? මේ Nokia phone එක වගේ නහයක් තියාගෙන ඉන්නවා මෙතන. දෙන්නේ දැන් ඔය Nokia button එකේ 119 වදින්න ඕන. හරි පලයන් යන්න. පලයන්. දැන් උඹට එකපාරක් කිව්ව පලයන්. මේ අපි යමු ලින්ද. අම්මට සිරිවල්පලෙකුත් කියලා. ආ වැරදි බටන් එක නෙඹුවා. කමක් නෑ ඒක ඇතුළට ගියා. හරි අවුලක් නෑ. ඒක ඔන්න මෙතන කාටෝග්‍රැෆර් කෙනෙක් ඉන්නවා. මෙන්න මෙයාගෙන් තමයි අපි මිටිය හොයාගන්න යන්න ඕනේ. මිටිය හොයාගන්න යන්න ඕන කරලා මැප් එක ගන්න ඕනේ. මේකේ මිටිය තියෙනවා. මම මේ ගන්න Minecraft Wiki Trials update එක. මිටිය හොයාගෙන යන්. මිටිය හොයා යන්න කලින් මේ ඩයමන්ඩ් හොයාගන්න ඕනේ. දැන් නම් මං දන්නවා එතන ගිහින් මං කියලා කරනවා. හරි ඉතින් අපි ඊළඟ එපිසෝඩ් එක මොනවද කරන්න ඕනේ කියලා කමෙන්ට් කරගෙන යන්න. ගේ හදනවද මොකද කරන්නේ? අයන් මයින් කරනවද මොනවද කරන්නේ කියලා එනවා. මං නම් හිතාගෙන ගේ හදන්න. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එකේ සුපිරිම ගෙදරක් හදමු. හරිද? සුපිරියටම ගෙදරක් හදමු. ඌ ඉර බැහැගෙන යනවා. ගොල්ලන්ට පේනවා ඇති ලස්සන දසුන. ඉඳපන් මේ කයක බලන්නේ නෑනේ. නෑ මං අරක ඉර පායනවා බං. නෑ බහිනවා බං. පේනවා ඇති ඔයගොල්ලන්ට. ෂා මනරම් දර්ශනය. කෙතරම් මනරම්ද? හරි හරි. දැන් අපි යමු මේ පැත්තේ. මේ පැත්තේ හඳ. ඕවල පේන ෆ්‍රෙන්ඩ්ස් මේ පැත්තේ පායන හඳ වුණා. ඇත්තම නිකන් ඇත්ත වගේ බං. නිකන් ඒ සීනේ දැනෙන්නේ නේද? හරි අපි මුහුදක් ගාව ඉන්නේ. රයිට් ෆාම් එකක් ගන්නත් ඉතින් ඊසි බං. මොබ් XP farm ගැහුවා ඇයි? මුහුදක් ගාව ඉන්නේ. අපි ගහමු ඈ. ලොකුට මොබ් XP farm එකක් ගහමු. කරමු පුළුවන් හැම දේම කරමු. හරි ඉතින් නිදි නැති රැයේ පළවෙනි දවසට අදත් ඉතින් නිදි නෑ. එපා වෙනවා. මටත් නිදි නැති වෙනවා. මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දී ඔයගොල්ලෝ මේ රෙකෝඩ් කරද්දී මේ එඩිට් කරද්දී ඔයගොල්ලෝ හිතන වෙලාව ගියේ නැද්ද කියලා කියන්න බැහැ. 23:45යි. රෑ 11:45යි මේක එඩිට් කරද්දී වෙලාව. අපි ඉතින් චැනල් එක ගැන හිතලා වැඩ කරන මිනිස්සු වගේ මේ එඩිට් කරනවා. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් කරගෙන යන්න මේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක ඕනමද කියලා. මේක හොඳයි. මේ ලස්සනද කියලා කොහොමද දිගටම ගේන්නද හැම වීඩියෝ එකම දාන්නද කියලා කමෙන්ට් කරගෙන යන්න. කටහඬත් ඇහෙනවා. කටහඬ මදි නම් කියන්න ඒකත් කමෙන්ට් කරන්න. මං කටහඬ වැඩි කරන්න. වැඩි කරන්න පුළුවන්. 1000 දාලා තියෙන්නේ කටහඬ සවුන්ඩ්. මං එන්න මුට ගාමු. අනේ පෝෂන් ගැහුවා නේද පෝෂන්. නොකියන අයගේ 100ද බං ඔබ? පාන පෝෂන් ගන්න හැමතිස්සෙම. මේ බෝම්බේ අයින් යන් යකෝ බෝම්බයක්. ඊ පලයන් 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 බෝම්බයක් එනවා කපුපුරන්. ඇමරිකාවෙන්වත් ගහන්න නැති බෝම්බ මූ. එන්න දීපා. කාපන් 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 මොන හරි කාපන් මොන මොන හරි කියන්නේ. නෝ ගිලපන්. ඕ ටකරම් මල්ලි මේ මොහොතේ ඉතාමත් උත්කර්ෂවත් මේ උත්කර්ෂවත් ලෙස ප්‍රහාර එල්ල කරන ආකාරය. කොබල් ස්ටෝන් 39ක් තියෙනවා. අපි මේ අරුම හිර ගන්න. මේ මුන් කොයිද බං මේ ඇවිදින් වීදි සංචාරය යනවා වගේ. ඒ තොපි කොහෙද ඉන්නේ පලයන්. ඉන්න තැන් වල මුන් යන්නේ නෑ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට මෙතනින් එහාට බෝරින් වෙනවා. මොකද මම මේක ගෙවල් වල උන් ඉන්නවද බැලුවා. ඉන්නවා නම් උන්ව ලොක් කරා. හරිද? නැත්නම් මුන් මේ මැරෙනවා. සොම්බි විලේජස් වල යනවා. හරිද? ඕක බලන්න උඹලා කම්මැලි. මම මේක ස්පීඩ් කරනවා. හරි ඉතින් මං ඔක්කොම විලේජස්ලා හිර කරලා ඉවරයි. මං ඉතින් දැන් යන්නේ සොම්බිලාත් එක්ක සටන් කරන්න තමයි. ගනු කඩුව එන සටන කියන්න තමයි තියෙන්නේ සොම්බිලාව. අන්න අපේ පළවෙනි සොම්බි ඉන්නවා. අපි ගහමු උඩ පැනලා. ඊ ෆක් ෆක් ෆක්. ගාපන් ඕකට ගාපන්. ගාපන් හරියට හරි මල. හරි. අපි යන්. මල්ලි බෝම්බ එක. සමහර බෝම්බ වලට මොලේ නෑ කියලා. ප්ලීස් බෝම්බ එකක් ඇවිත්. අඩෝ අපි පුරුවා බං. බලපංකෝ. මේ දවස්වල ෆ්‍රෙන්ඩ්ස් එමත් එක්ක ගණන් ගන්න එපා. ඔය which කෙනෙක් ගහපන්. අයියෝ පොසිෂන් එක ගහපන් ඕකට. අයියෝ අයියෝ හොටේ. What? What? What the fuck? මං keep inventory on කරලා තියෙන්නේ මේ මොනේ? හරි ගමන් නම් මේ සොම්බියාට ගහගමු. වත් ටික ගණන් ඔය අතර ගහපිය ඕකට ඔය පරසතු හෙම්බලයට. ආව් ආව් දැන් ආයෙ මැරෙනවා. මොන පලයන් ගෙදර එන්න. ගේ කවන මැරෙන්නේ. පලයන් පලයන් මොකක් වෙන්න එපා. පලයන් පලයන් අනේ පලයන්. අයියෝ දැන් මැරුණා. අයියෝ මං එපා වෙනවා. මොන මගුලක්ද මං දන්නේ නෑ. ආයෙත් මැරෙනවා දැන් ඈ. කීයට හරි මං දන්නවා මේ අමුතු සද්දයක් එන්නේ නැති එක ගණන් ගන්න එපා. මේ ෆෝන් එකේ බැටරි නෑ එඩිට් කරද්දි චාර්ජර් ගහගෙන එඩිට් කරන්න. යරිද? අයියෝ ගාපන් මොකට අන්තිම එක ඉන්නේ ඌ මරා ගන්න බැරි වුණොත් මං වැඩක් නෑ. නෑ මැරුණා නේ. මටත් මතක නෑ බං ඇත්තටම මොන දේ සිරා කියන්න ඕන. බට් එක තරම් කඩුව තිබ්බා. ඔය සවල තිබ්බා. හරිනේ. හරි බට් එක ඔක්කොම තිබ්බා. මේ ගල් තියෙනවා එතන මොනවාද මේ රෙඩ්ස්ටෝන් ටික. මේ මොකෙද්ද මේ? මලි චුට්ටක් හොයන්න. අන්න එහෙම. හරි අපි ගමු කඩුව. ගැහුවා. වරෙන්. හරි මේකත් බෝරින්. මං ගහන ටිකත් ස්පීඩ් කරනවා. හරි ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මගේ ගල් කට්ටත් කරන එන්ඩර්මන් මැරුණා. හරි එන්ඩර් පර්ල් එකකුත් ඩ්‍රොප් කරා. අපි ෆාම් එකක් හදාගන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. අපි මෙන්න මේ ඉන්නවා අපි මම මගේ බූට් ටිකක් ගෙන්න. කියවෙන්නෙත් නෑ බං එපා වෙනවා. හරි බූට් ටිකක් ගන්නවා. මෙතනින් එහාට සිද්ධ වෙච්ච ටික එහෙනම බෝරින්. මම කැඩුණු ටූල්ස් ටික හදාගත්තේ. ඒක නිසා I'm speed this clip. හරි ඉතින් ස්පීඩ් කරනවා කිව්වට මේ උදේ වෙනවා. මම මේ ලස්සන දසුන බලන්න ආවා. හරි ඉතින් මනිස් ගෙඩියක්වත් කමුද බං? මේ වගේ ඉර පායනවා බලාගෙන පනිෂ් කමු. ඇත්ත වශයෙන්ම කියන්නම් ෆ්‍රෙන්ඩ්ස්, දැන් වෙලාව 23:57යි. මට මාරම නිදිමතයි. නිදිමතයි වගේ මහන්සි. දැන් මේක පබ්ලිෂ් වෙන්නත් දාලා, ඒ කියන්නේ මේ ප්‍රීමියර් තමයි තියෙන්නේ. මේක වැටෙන්නේ 6 වෙනිදා රෑ 8ට. ඔයගොල්ලෝ පෝස්ට් එකක් දාලා තිබ්බා. මං හිතන්නේ දකින්න ඇති ඔයගොල්ලෝ. 6 වෙනිදා 8ට සෙට් වෙමු කියලා. කැස්සක් තියෙනවා මේ දවස්වල ගණන් ගන්න එපා. හරි. අපේ කඩුව නැති වෙලා ෆ්‍රෙන්ඩ්ස්. මේකට අපි හදාගමු. කිව්වද නේ? හා, ඒ ටිකනේ හදන්න තියෙන්නේ. මේ ටිකත් ස්පීඩ් කරමු. මට කියවන්න බෑ මහන්සි. එහෙනම් ස්පීඩ් කරනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට පුංචි බහේ පගාවකුත් අන්තිමේදී දැම්මා. පස්සේ ආයෙත් ගත්තාම ඕක ඊට වඩා ලස්සන කරමු. හරි, අපි කාලෙමු. හරි. මොකද මෙතෙන් මොකක් හරි බ්ලොක් එකක් මොකක්ද දාපන්. හරි ඉතින් අපිට අර වැඩි දෙයක් කරෙත් නෑ කියන්නත් බෑ, ඒ වුණාට වෙලාව ගිහින්. හරි, මට දැන් යන්නත් වෙනවා. ඉතින් අද මොකද අද කියලා ගේම් ප්ලේ කරනකොට මොකද හිතෙන්නේ? කියන්න තියෙන දේවල් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. තව අපේ චැනල් එකට අලුතෙන් එකතු වුණ කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. හරි එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. බයි බයි.